Fabaceae කුලයට අයත් ශාකයක් වන සියඹලා ලංකාවේ මෙන්ම ඉන්දියාවේ, නයිජීරියා, කැමරූන් වැනි අප්‍රිකාවේ නිවර්තන කලාපීය කොටස්වල, සුඩානයේ සහ ඕස්ට්‍රේලියාවේ සමහර ප්‍රදේශවල දකින්න පුළුවන්. ලංකාවේ තියෙන විශේෂය Tamarindus indica කියන උද්භිද විද්‍යාත්මක නාමයෙන් තමයි හැඳින්වෙන්නේ. ඉතා විශාලව වැඩෙන සියඹලා ගසේ කරල් පළතුරක් ලෙසත්, කුළුබඩුවක් ලෙසත්, විවිධ ආහාර ද්‍රව්‍ය සෑදීමේදී රසකාරකයක් ලෙසත්, පිසු ආහාර කල්තබා ගැනීමටත් ලංකාවේ ගෘහණියන් විසින් භාවිතා කරනවා. ඉතින් අද අපි මේ වීඩියෝ මගින් කතා කරන්න සූදානම් වෙන්නේ සියඹලා ගැන. අපගේ හතර වටින් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe click කරන්න. මේ කුඩා සීනුව ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ අප්ලෝඩ් කළ සැනින් දැනගන්න පුළුවන්. සියඹලා ආහාරයට එක් කර ගැනීමෙන් රුධිරයේ අහිතකර කොලෙස්ටරෝල් ඉවත් වන බව වෛද්‍ය මතයයි. සියඹලා කරලේ මදය ජලයේ දිය කර පානය කිරීමෙන් මේ සඳහා ප්‍රතිකාර කළ හැකි බව ආයුර්වේදයේ සඳහන්. සියඹලා වල විටමින් C බහුලව ඇති නිසා සෙම් රෝග සඳහා ගුණයි. ඒ වගේම එය සිරුරේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කරනවා. සියඹලා බොහෝ උදර රෝග වලට ගුණ බවත් ආයුර්වේදයේ සඳහන් වෙනවා. එය බඩවැල් පිරිසිදු කරන ආහාරයක් ලෙසයි සඳහන් වෙන්නේ. සියඹලා වල තියෙන තන්තු මේට උදව් වෙනවා. සියඹලා වල තිබෙන පොටෑසියම් මගින් අධිරුධිර පීඩනය අඩු කරනවා. මේ නිසා රුධිර පීඩනය ඇති අයට සියඹලා ආහාරයට එක් කර ගැනීම හොඳයි. සියඹලා වල යකඩ බහුලව අන්තර්ගත වෙන නිසා මේ හිමෝග්ලොබින් නිෂ්පාදනය වැඩි කරනවා. රුධිරයේ රතු රුධිර සෛල තුළ ඇති හිමෝග්ලොබින් මගින් සිරුර පුරා ඔක්සිජන් පරිවහනය නිසියාකාරව සිදු කරනවා. ඉතින් මේ හිමෝග්ලොබින් අඩුවීමෙන් රක්තහීනතාවය ඇති වෙනවා වගේම සිරුරේ ක්‍රියාකාරීත්වයද අඩපණ වෙනවා. විටමින් B කියන්නේ මොළය හා ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය නිසියාකාරව පවත්වාගෙන යාමට අත්‍යවශ්‍ය වෙන විටමිනයක්. ඉතින් සියඹලා වල විටමින් B සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. කුඩා ළමුන්ට පළතුරක් ලෙස සියඹලා ආහාරයට දීම ඉතා වැදගත් බව මෙහිදී සඳහන් කළ යුතුයි. සියඹලා වල හයිඩ්‍රොක්සි සිට්‍රික් අම්ලය අන්තර්ගත වෙනවා. මේ අම්ලය මගින් අපේ ශරීරයේ මේදය තැන්පත් කිරීමට බාධා පමුණුවනවා. මේ නිසා සියඹලා ආහාරයට එක් කර ගැනීමෙන් ශරීරයේ බර අඩු කරගත හැකියි. මීට අමතරව සියඹලා වලට හැකියාවක් තිබෙනවා ඇල්ෆා ඇමයිලේස් එන්සයිමේ ක්‍රියාවලිය අඩපණ කරන්න. මේ ඇල්ෆා ඇමයිලේස් කියන එන්සයිමේ තමයි ආහාර මාර්ගයේ කාබෝහයිඩ්‍රේට් අවශෝෂණය කරන්න උදව් වෙන්නේ. ඉතින් සියඹලා ආහාරයට ගැනීමෙන් මෙහා සම්බන්ධ වාසි දෙකක් තියෙනවා. එක තමයි රුධිරයේ සීනි ප්‍රමාණය අඩු කිරීමට මෙය දායක වීම. අනෙක තමයි වැඩිපුර කාබෝහයිඩ්‍රේට් සහිත ආහාර වේලකින් සිදුවිය හැකි ශරීරයේ බර වැඩිවීමේ ක්‍රියාවලිය නැවතීම. සියඹලා වල තිබෙන තවත් ගුණයක් ලෙස ප්‍රතිප්‍රදාහ ගුණය සැලකිය හැකියි. මේ ප්‍රතිප්‍රදාහ ගුණය මගින් ශරීරයේ ඉදිමුම් සංදි වේදනාවන් සමනය වන අතර ආතරයිටිස් රෝගය සෑදීමේ හැකියාව අඩු කරනවා. මේ දේවල් දැන හෝ නොදැන අපේ පැරණි ගෘහණියන් හොද්දකට ව්‍යංජනයකට සියඹලා යෙදුවේ සිය පවුලේ නිරෝගී බව උදෙසා බව අවසාන වශයෙන් සඳහන් කළ යුතුයි. ඉතින් අදට අපි ඔබෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක්. ඔබ තවමත් අපේ channel එක subscribe කර නැත්නම් දැන් ඔබට ඒ සඳහා අවස්ථාව තියෙනවා. තිරයේ දිස්වෙන හතර වටින් icon එක මත ක්ලික් කර subscribe කරන්න. මේ විට ඔබට අපගේ නවතම වීඩියෝ ගැන දැනුවත් වෙන්න පුළුවන්.